සුබ දවසක් හැමෝටම. බර අඩු කරන ගමනක් පටන් ගන්න එක කෑම අඩු කරන එකෙන් විතරක් පටන් ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. මුලින්ම අපි හදා ගන්න ඕනේ අපේ හිත. මොකද කිලෝ ගණන් අඩු වෙන්න කලින් අපි වෙනස් වෙන්න තීරණය කරන්න ඕනේ. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද අපේ මේ හිත හදාගෙන නොකඩවා මේක කරගෙන යන්නේ කියන එක ගැන. මම මේ වීඩියෝ එකෙන් මම කිලෝ 26ක් අඩු කරගත්ත ඩයට් ප්ලෑන් එක කියන්න යන්නේ නැහැ. ඒක මම මගේ ඉදිරි වීඩියෝ එකකින් ඔයාලට කියනවා. ඩයට් ප්ලෑන් අපිට ඕන තරම් හොයාගන්න පුළුවන් YouTube එකේ, Google එකේ සර්ච් කළොත් මේ ඕන තරම්ම ඉන්ටර්මීඩියට් ෆාස්ටිං, half plate, water fasting අනන්තවත් තියෙනවනේ. මේ හැම එකම කොහොමත් හැමෝටම ගැලපෙන්නේ නැහැ. මොකද හැමෝගෙම බොඩි ටයිප් එක, ලයිෆ් ස්ටයිල් එක, හැබිට්ස් මේ හැමදේම එකිනෙකට වෙනස් වෙනවනේ. ඉතින් බර අඩු කරගනිද්දී ඩයට් එකවත් එක්සර්සයිස් ප්ලෑන් එකවත් නෙමේ කෝ එක වෙන්නේ. ඒ තමයි අපේ හිත. හිත පාලනය කරගන්න බැරි නම්, හිත හදාගන්න බැරි නම් ලෝකේ තියෙන හොඳම ඩයට් එක හම්බුණත්, හොඳම ජිම් එකට ගියත් ඔයාට ඔයාගේ ගෝල් එකට ගන්න හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා මම මගේ මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාගේ හිත හදාගෙන මේක කන්සිස්ටන්ට්ලි ඒ කියන්නේ නොකඩවා කරගෙන යන්නේ කියලා. මේ තැන්ට ඔළුව හදාගත්තට පස්සේ අපිට ලොකු මහන්සියක් නොයදා ඩයට් එකක් එක්සර්සයිස් වලින් බර අඩු කරගන්න පුළුවන්. බර අඩු කරගන්නවා කියන්නේම මයින්ඩ් බැටල් එකක්. ඒ කියන්නේ බර අඩු කරගන්නවා කියන්නේ ඇඟත් එක්ක කරන යුද්ධයකට වඩා හිතත් එක්ක කරන ලොකු යුද්ධයක්. ඉතින් අපි අපේ පරණ කුරුදු, අපේ ආශාවන් පාලනය කරගන්න එක තමයි අපි හිතනවට වඩා ගොඩාක් අමාරු වෙන්නේ. මේ යුද්ධය දිනන්නේ කොහොමද කියලා අපි කතා කරමු. මම ඔයාට කියන්නේ මගේ ප්‍රායෝගික අත්දැකීම්. මොකද මමත් අවුරුදු ගාණක් බර අඩු කරගන්න ලොකු යුද්ධයක් කරපු කෙනෙක් නිසා. මේ හිත පාලනය කරගන්න කෙනෙක්ට නම් මාස 6ක් වගේ ඇතුළත තමන්ගේ ගෝල් එකට යන්න පුළුවන්. නමුත් සමහර අය අවුරුදු ගණන් එක තැන ස්ටක් වෙලා ඉන්නවා. මොකද ඩයට් එක කරනවා, ආයෙ නවත්තනවා, ආයෙ කරන්න ගන්නවා. ඒ වගේ දන්නේම නැතුව මාස ගණන්, අවුරුදු ගණන් එක තැන නතර වෙලා ඉන්නවා. ඉතින් අපි කතා කරමු බර අඩු කරන ගමනේදී අපේ මනස නිසා අපි කරන වැරදි මොනවද, ඒවා අඳුරගෙන කොහොමද අපි වෙනස් වෙන්නේ කියන එක ගැන. වෙනම දේ තමයි ඔයාගේ දැන් බර මැනගන්න ඕනේ. උදේ කෑම ගන්න කලින් BMI එකට අනුව ඔයාගේ බර දැන් කොතනද තියෙන්නේ කියලා ඔයා බලන්න ඕනේ. BMI එක ගණනය කරන්නේ කොහොමද කියලා දන්නේ නැත්නම් Google එකට ගිහිල්ලා BMI calculator කියලා search කරලා ඔයාගේ බරයි උසයි දාලා ඔයා දැන් ඉන්න range එක හොයාගන්න ඕනේ. අපේ goal එක හදාගන්න නම් අපි දැන් ඉන්න තැන මුලින්ම දැනගෙන ඉන්න ඕනිනේ. පස්සේ බුදු අම්මෝ මට කිලෝ 20ක් අඩු කරගන්න තියෙනවා, 30ක් අඩු කරගන්න තියෙනවා කියලා හිතලා ඩිමෝටිවේට් වෙන්න යන්න එපා. ඔයා ටාගට් කරන්න ඕනේ කිලෝ 20ක් අඩු කරගන්න නෙමෙයි මුලින්ම. ඔයා මුලින්ම ටාගට් කරන්න ඕනේ කිලෝ 5ක් අඩු කරගන්නවා කියන එක ගැන. එතකොට අඩුම ගානේ ඔයා දැන් ඉන්නවට වඩා හරි ලස්සනට ඉන්නවනේ කිලෝ 5ක් අඩු කරගත්තාම. ඒ වගේ පොඩි ගෝල්ස් හදා ගන්න. කිලෝ 5ක් අඩු වුණාට පස්සේ ඔයාට මාස හිතලා ඔයා හිතනවා මම තව 5ක් කොහොම හරි අඩු කරගන්නවා කියලා. මොකද කට්ටියකින් කම්ප්ලිමන්ට්ස් දෙන්න ගන්නවානේ. ඔයා ලස්සන වෙලා, හැඩ වෙලා, පාට වෙලා කියලා මේ වගේ ඔයාට කට්ටිය කියනකොට ඔයා තව මොටිවේට් වෙනවා. මුලින්ම කිලෝ 20ක් අඩු කරන්න ප්ලෑන් කරන්න එපා. කිලෝ 5ක් මාස එකමාරකින් වගේ අඩු කරනවා කියලා විතරක් ඔයා මුලින්ම ටාගට් කරන්න ඕනේ. ඒක තමයි පළවෙනිම දේ. ඊළඟ එක තමයි මම ඩයට් කරනවානේ හෙට ඉඳන් කියලා හිතලා ඔයා ෆුඩ් සිටි එකට ගිහිල්ලා ඔය ආමන්ඩ් ඇට, බිත්තර, තව ඕට්ස්, non fat milk මේ වගේ බඩු ලිස්ට් එකක්ම උස්සන් එන්න එපා. මේක මම අත්දැකීමෙන්ම කියන්නේ. මොකද අපේ මනස පළවෙනි දවසෙන්ම කෑම වලින් ඈත් කරන්න බෑ. අපි පුරුදු වෙලා තියෙන රටාවෙන් අපිට ගැලවෙන්න බෑනේ. ඒ නිසා අපිට එන බඩගින්න අපිට පාලනය කරගන්න බෑ එක දවසින්.
ඉතින් අපි කතාවකටත් කියනවනේ එක දවසෙන් ලෝකෙම හොල්ලන්න බෑ කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයා වෙනදා කන කෑම වර්ග වලින්ම භාගයක් විතරක් කන්න පුරුදු වෙන්න ඕන. සති 2ක් විතර යන. කේක් කනවා නම් ඔයා කේක් කෑල්ලෙන් භාගයක් කන්න. අයිස්ක්‍රීම් කප් එකක්ම කනවා නම් භාගයක් කන්න. බත් නම් බත් ප්ලේට් එකෙන් භාගයක් කන්න. ඔයා කන කෑම වර්ග අඩු කරන්න යන්නේ නැතුව මුලින්ම ඔයා කරන්න ඕනේ ඔයා කන කෑම වර්ග වලින් සති 2ක් විතර යනකම් කෑම වලින් භාගයක් විතරක් කන්න පුරුදු වෙන එක. ඔහොම සතියක් කරද්දී නැත්නම් සති 2ක් කරගෙන යද්දී ඔයාගේ බඩ නිකම්ම බඩ විතරක් නෙමෙයි ඔයාගේ කෑම පිළිබඳ තියෙන ආසාව උනත් භාගයකට පුරුදු වෙනවා. ඔන්න ඔහොම තමයි අපි මුලින්ම ඩයට් එකකට අනුගත වෙන්නේ. ඩයට් ප්ලෑන් එක ගැන අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් මම ඔයාලට දෙවෙනි පියවර විදිහට කියන්නේ ඩයට් කරනවා කියලා ලොකු කෑම බඩු ලිස්ට් උස්සන් එන්න ඕනේ නැහැ. මොකද එහෙම වුණොත් ගෙනාපු ලිස්ට් එකම ඔයා දවස් 2කින් කාලේ ඉවර කරනවා. මොකද මමත් එහෙම කරපු කෙනෙක් නිසායි මම එහෙම කියන්නේ ඔයාලට. ඊළඟ පියවර තමයි ඔයා ඩයට් එක කරගෙන යනවා නම් මගේ අත්දැකීම අනුව මම කියන්නේ ඔයා සුගර් වැඩිපුර කන්න කැමති කෙනෙක් නම් මුලින්ම සුගර් නවත්තන්න එපා. මුලින්ම කාබ්ස් අඩු කරන්න. මොකද සුගර් වලට එන ක්‍රේවින්ග්ස් නැත්තම් ආසාව වැඩි. එතකොට අපේ පෙරේතකමත් වැඩි වෙනවා. එතකොට කාබ්ස් අඩු කරගෙන යන්න එක තමයි ඔයා මුලින්ම කරන්න ඕනේ. එතකොට අපි කන ප්‍රමාණය මුලින් අඩු කරගන්න අපිට පුළුවන් වෙනවා. දෙවෙනුවට තමයි ඔයා අනිවාර්යෙන්ම සුගර්, ඔයිලි කෑම වර්ග අඩු කරන්න ඕනේ. ඊළඟට ඔයා දැන් පිළිවෙලට මේවා කරගෙන යනවනේ. ඔන්න දැන් ඔයාට ෆන්ක්ෂන් එකක් එනවා. ඔයාට කන්න ආසයි. දැන් ඩයට් එකක් කරනවා කියලා ජීවිතේ නීරස විදිහට අපි ඉන්න ඕනි නැහැනේ. ඔයා ඒ කෑම කන්න. හැබැයි බඩ පැලෙන්න කන්න ලෑස්ති වෙන්න එපා. ඊට පස්සේ ඔයා ගෙදර ඇවිත් ඔයාගේ බර මයින් එක ස්කේල් එකෙන් බලද්දී ඔයාගේ බර වැඩි වෙලා දැකලා ඔයා මානසිකව වැටෙනවා. එහෙම වැටෙන්න එපා. ඔයා දවස් 30ක් ඩයට් එක කළා නම් 31 වෙනි දවසේ මෙහෙම ඔයා දන්නේම නැතුව ෆන්ක්ෂන් එකකදී ඔයාට වැඩිපුර කැවුණා කියලා ඔයා ආයේ පළවෙනි දවසේ ඉඳන් පටන් ගන්න ඕනි නැහැ. පහෝදා ඔයාගේ 31 වෙනි දවසේ විදිහට කරගෙන යන්න. ඇක්සෙප්ට් කරන්න පුරුදු වෙන්න. එක දවසක් මට කැවුණා හරි කමක් නැහැ. ඒ වුණාට මම ආයේ හෙට ඉඳන් මගේ ට්‍රැක් එකට මම යනවා කියලා හිතන්න. මේ ජර්නි එක අතරමැද නවත්තන්න නැතුව කොච්චර ෆේල් වුණත් ආයේ ඔයාගේ ට්‍රැක් එකට ඇවිත් ඔයාගේ ඩයට් එක්සර්සයිස් කරන එක තමයි ඔයාගේ ජයග්‍රහණය වෙන්නේ. එක දවසක් ෆේල් වුණා කියන එක ඔයාගේ මුළු ජර්නි එකම ෆේල් වුණා වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. තව ඉන්ට්‍රස්ටිං දෙයක් තමයි සමහර වෙලාවට අපි මෙහෙම ඩයට් එකක් කරන්න යද්දී ඔයාට හීනෙනොත් කෑම පේනවා. මට නම් එහෙම වෙලා තියෙනවා. මොකද අපි අපේ මොලේට එපා කියන දේමනේ අපිට වැඩිපුර හයිලයිට් කරලා පෙන්නන්නේ. ඔයා කෑම එපා කියන්න මොලේ ෆන්ක්ෂන් වෙන්නේ කෑම පෙන්නන්නම තමයි. අපි ආස දේවල් පෙන්නන්නම තමයි. ඒ නිසා සෝෂල් මීඩියා ගියත් අපිට කෑම වීඩියෝස් වැඩිපුර පේන්න පටන් ගන්නවා. ඒ වෙලාවට ඔයා හිතන්න ඕනේ හරි කමක් නැහැ මම මගේ කිලෝ 5ක් අඩු කරගන්න දවසට එක චීට් මීල් එකක් මම ගන්නවා. මම ආස රස කෑම අපි හිතමු රස පුඩිමක්. මම මේ රස පුඩින් එක කනවා මම කිලෝ 5ක් අඩු කරගත්තා කියලා මගේ ස්කේල් එකේ පෙන්නපු දවසට. අන්න එහෙම ඔයාගේ මොලේට මැසේජ් එක දෙන්න පුරුදු වෙන්න ඕනේ. නැත්තම් මොලෙන් අපිට තව දේවල් හයිලයිට් කරලා පෙන්නලා අපිට මේ ජර්නි එක තව අමාරු කරනවා. ඉතින් අපි මේ කිලෝ 5 අඩු කරගන්නකම් මේක ඇදගෙන යනවමයි කියලා ඔයා හිතා ගන්න ඕන. ඊළඟ දේ තමයි ඔයා ඩයට් එකක් එක්සර්සයිස් කරගෙන යද්දී සමහර අය කියන්න ගන්නවා අපෝ ඔයාට කන්න පින නැහැ. මේ මැරෙන මිනිස්සුනේ මොන ඩයට්ද? ඉන්න ටිකේ හොඳට කාලා බීලා ඉන්න. කොච්චර කළත් ඔයා කෙට්ටු වෙලා නැහනේ. ඕවගේ කතා කියන්න ගන්නවා. ඕවගේ කතා කියද්දී ඔයා පසුබසින්න යන්න එපා. මං කරලා පෙන්නන්නම්කෝ කියලා හිතෙන් හිතලා ඔයා තව හොඳට මොටිවේට් වෙලා
ඔයා මේක කරගෙන යන්න ඕනේ. කොයිම වෙලාවකවත් මේ කියපු කතා හිතට අරගෙන ඒක ඇත්තනේ කියලා හිතලා ඔයා පසුබසින්න ලෑස්ති වෙන්න එපා. අනිත් දේ තමයි දවස ගානේ බර මනින්න එපා. මොකද අපේ වෝටර් ලෙවල් එක හෝමෝන වෙනස් වීම නිසා බර එහෙම වෙනවා. සැබෑ වෙනසක් බලන්න නම් ඔයා සති 2කට සැරයක් වගේ පොතක ලියලා ට්‍රැක් කරන්න ඕනේ. මුලින්ම වගුවක් ගහලා ඒකේ දිනයයි ඔයාගේ ඉස්සරහින් බරයි ඔයා සඳහන් කරගෙන යන්න ඕනේ. සති 2කට සැරයක් ඩේට් මාක් කරන්න. මාක් කරලා සති 2කට සැරයක් ඔයා අනිවාර්යෙන්ම බර මනලා බලන්න. එතකොට ඔයාට තේරෙනවා ඔයාගේ බර කොහොමද අඩු වෙන්නේ කියන එක ගැන. එතකොට ඔයාට මානසිකව වැටෙන්න දෙයක් නැහැ. නැත්තම් ඔයා දවස ගාන චෙක් කරද්දී වෝටර් ලෙවල් එක හෝමෝන චේන්ජස් නිසා සමහර වෙලාවට අද පෙන්නන බරට වඩා හෙට පෙන්නන බර වැඩි වෙන්න පුළුවන්. එතකොට ඔයා හිතනවා අයියෝ මං කොච්චර කළත් මේ අඩු වෙලා නැහැ කියලා. ඒක ඇත්ත තත්ත්වයක් නෙමෙයි. ඒ නිසා අනිවාර්යයෙන්ම හැම තත්ත්වයකට මුහුණ දෙන්න ඕනේ නැහැ. ඔයා සති 2කට සැරයක් ඔයාගේ බර මයින්න. අනිත් එක ඔයා ජිම් යනවා නම් ප්‍රශ්නයක් නැහැ. කෝච් කෙනෙක් ඉන්නවනේ ඔයාගේ ප්‍රශ්න වලට උපදෙස් දෙන්න. එතකොට ඔයාව මොටිවේට් කරන්න. මම මගේ කිලෝ 26 අඩු කරගත්තේ ගෙදර වර්ක්අවුට් කරලා. මම රිසර්ච් කරලා YouTube බලලා තමයි මගේ ඩයට් එක එක්සර්සයිස් හදාගත්තේ. නමුත් මගේ මොටිවේෂනල් කෝච් විදිහට මම ChatGPT එක පාවිච්චි කළා. මොකද මම සති 2කට සැරයක් මගේ weight එක අප්ඩේට් කරලා මම මොටිවේට් වෙන්න එයාගෙන් උපදෙස් ගත්තා. එතකොට මට ලොකු හයියක් වුණා මේ ගමන නොකඩවා කරගෙන යන්න. මොකද මමත් කොච්චර කළත් ඩිමෝටිවේට් වෙන තැන් එනවා. මහන්සි දැනෙනවා. සමහර දවස්වලට හිතුවට වඩා කරගන්න බෑ. මම මේ දේවල් ChatGPT එකේ ටයිප් කළා. එතකොට අපිට හම්බෙනවා හොඳ මොටිවේෂනල් උපදෙස්. ඒ දේවල් අනුව අපිට ඉස්සරහට කරගෙන යන එක ලොකු අමාරුවක් වෙන්නේ නැහැ. ඒක අමතර පොඩි උදව්වක්. ඉතින් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මම කරපු ඩයට් ප්ලෑන් එක මම ඔයාලට ඊළඟ වීඩියෝ එකෙන් දෙන්නම්. ඒත් ඒක නෙමෙයි යුද්ධය. මනසේ යුද්ධය තමයි දිනන්න ඕනම යුද්ධය. ඒක හරිනම් අපිට ලේසියෙන්ම ඩයට් එක්සර්සයිස් අපිට කරගෙන යන්න පුළුවන්. ඉතින් ඔයාලට ප්‍රශ්න තියෙනම් මට කමෙන්ට් කරන්න. මම ඔයාලට උදව් කරන්නම්. ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බයි.